සාදරයෙන් පිළිගන්නවා Future EXPO YouTube channel එකේ 2D animation part 2. ඉතින් Max Pro ඉතින් මේ වීඩියෝ එක කරන්න ගොඩක් ටිකක් පරක් වුණා. ඉතින් අපි වැඩිට බයි. ඉතින් මේකෙදි මම කලින් වීඩියෝ එකේදී use කරේ Blender කියන software එක. ඉතින් මේ වීඩියෝ එකේදී Krita කියන software එක use කරනවා. ඉතින් මම description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් download කරගත්ත ඒකේ free software එකක්. ඉතින් මේව තමයි ඔයගේ open window එක තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට තියෙනවා කලින් open කරලා තිබ්බනම් documents තියෙනවා. වගේම community news ඒ වගේම start කියන එකකින් new file කියන එක දෙන්න. ඊට පස්සේ custom document dimensions කියන එකට ගිහින් එතන pixel කියන එක centimeter කියන එකට මාරු කරගන්න. ඉතින් ඔයාලට කැමති නම් ඔය ගන්න තියාගන්න පුළුවන්. ඉතින් මේව change කරන්න පුළුවන්. landscape කියන එක තෝරගන්නවා මේ tutorial එකේදී. ඉතින් ඊට පස්සේ create කියන button එක click කරන්න. එතකොට මේ වගේ තමයි workspace එක තියෙන්නේ. ඉතින් සමහර විට වෙනස් වෙන්න පුළුවන් මගේ එක. මොකද මම මේ කලින් පාවිච්චි කරලා තියෙන නිසා වෙනස් කරා ටිකක්. file edit view image layer select filter tools settings windows කියලා help. ඉතින් මෙතන ඔයාලට මේක create new document ඒ වගේම create and open and exit document save undo redo තවටි. ඉතින් මේ ටිකෙන් ඔයාලට edit කරගත්ත එක වගේ settings ඒ වගේ මෙතන පෙන්නනවා brush එක use කරන්න මොකද්ද කියන එක. ඉතින් මෙතන තියෙන eraser. ඉතින් මේකේදී reveal original present. ඉතින් මේකේ opacity එක වෙනස් කරගත්ත එක වගේ brush tool එක කියන එකේ අපි මොකක් හරි මෙතන and ඒකේ opacity ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් මම අර පොඩ්ඩක් මේ විදිය පොඩ්ඩක් අද pen එකක් use කරලා පෙන්නනවා. ඉතින් මේ 100% game 31% කියන මේ වගේ එකක් අලු පාට වගේ වෙලා තියෙනවා. මේකෙදි size එක වෙනස් කරගත්ත එක ඔයාලා කැමති නම් ඉතින් මේ brush tool එක තමයි මම ගොඩක් වෙලාවට use කරන්නේ නැත්තේ. මොකද මම mouse එකක් තමයි use කරනවා. tablet එකක් use කරනවා නම් brush කියන tool එක ඔයාලා use කර හැකියි. ඉතින් mouse එක use කරනවා නම් free hand path tool කියන එක use කර හැකියි. ඉතින් ඒකේ වෙනස තමයි මේක එන්දම ටිකක් smooth වැඩි free hand path tool කියන එක. ඉතින් මේ විදිය දැන්නාම ඉතින් මම free hand path tool එකෙන් ඇදලා වෙන්නවා රවුම. මේ විදියට ගොඩක් ස්මූත් විදියට එනවා. ඉතින් ඔයාලට control Z දෙන්න පුළුවන් මේක undo කරන. ඒ වගේම move වෙන්න වගේ middle mouse එක use කර හැකියි. ඒ වගේම මෙතන size එක ආයෙ හදා ගන්නවා මම. ඒ වගේම මෙතන තියෙනවා වගේ දෙපැත්තම සමාන විදියට ගන්න. ඉතින් මේකෙදි මේ පැත්තේ මොකක් හරි යනතොත් අනිත් පැත්තට ඒකම එනවා. කිසිම වෙනසක් නැතුව. ඉතින් මේක ඕනේ දියුලට මොස්තරයක් වගේ අදින්දී මේක use කර හැකියි. ඉතින් ඒ වගේම pattern එකක් නැත්තම් මොස්තරයක් වගේ ගන්න එක ඔයාලට use කරයි මේ විදියට. ඒක ඉවරයක් වෙන්නේ නැහැ. ඉතින් මේකෙදී බලන්න. ඉතින් ඔයාලට මේ lines ටික පොඩ්ඩක් මේ කරලා adjust කරලා ඔයාලට යන්න හැකියි. ඊගාවට තියෙන මෙතන ඔයාලට පෙන්නනවා not saved කියලා.
ඉතින් ඒක තමයි සාමාන්‍යයෙන් Google එකේ ටැබ් එකක් වගේ තමයි අපි අලුත් එකක් ක්‍රියේට් කරාම දෙකක් පෙන්වනවා not saved කියලා. ඉතින් දෙකක්. ඉතින් මේකෙදි ගොඩක් ඕපන් කරගත්තා හැබැයි ගොඩක් ඕපන් කරගත්තොත් ස්ටක් වෙන්න පුළුවන් ඔය PC එක. ඉතින් මෙතනින් පෙන්වනවා layers channels කියලා. ඉතින් layers කියන්නේ ඔගොල්ලෝ සාමාන්‍යයෙන් layers ගන්න. ඉතින් මේ වගේම මෙතන advanced color selector කියන එක තියෙන්නේ. එතන තමයි මම පොඩ්ඩක් වෙනස් කරලා තියෙන්නේ. ඉතින් මේකෙදි වට මේවා පෙන්වන්න නැත්නම් animation onion skin මේ මගේ අතින් තියෙන ඒවා ටික. ඒ වගේම brush වට පෙන්වන්න නැත්නම් ඔයාලට මෙතන මෙතනින් අලුත් paint layer එකක් add කරගත්තා. ඒ වගේම background කියන එකේ කොයි වෙලෙත් අඳින්න එපා. මොකද background කියන එක transparent වෙන එක නෙමෙයි. ඉතින් ඔයාලා මෙතනින් පාට වෙනස් කරලා ඇඳ ඒ වගේම control Z දෙන්න undo කරන්න. මෙතන visibility එක off කරාම ඔයාලට කෙලිම transparent picture එකක් තමයි තියෙන්නේ. ඉතින් background කියන එක lock කරලා තියාගන්න. එතකොට ඔයාලට කිසිම දෙයක් අඳින්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා ඒක ගොඩක් හොඳයි. ඉතින් ඊගාවට මේ අපිට animation කරන්න timeline එක ඒ වගේම onion skin එක සහ අපිට ඕන වෙන animation කියන ඉතින් මේවා ඔයාලට පේන්නන්නේ නැති වෙයි සමහර විට මුලදී. ඉතින් මේකට settings වලට යන්න ඕනවා පළවෙනියට. ඉතින් brush කියන එක පමණට පෙන්වන්න නැති වෙන පුළුවන්. ඉතින් lockers settings lockers animate කියන එක ටික් කරගන්න. ඒ වගේම වාට onion skin timeline කියන එක ටික් කරගත්තා. ඉතින් මේකේ ටික් එක අයින් කරාම onion and timeline එක පේන්නේ නැතුව යනවා. ඉතින් ඒකට I think dock settings dockers timeline කියන ඉතින් අපි මේකෙදී මේ විදිහට තමයි සාමාන්‍ය දාන්නේ. ඉතින් මම මේක පළවෙනිට erase කරලා ඉන්නවා. හරි. ඉතින් මම ආයි size එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු දැන් animate කියන්නේ කොහොමද කියලා. animate කරන පළවෙනිම draw කරන්න පුළුවන්. මේ tools ටිකව draw කරන්න use කරලා හැකි. ඉතින් මේම ඔයාලට ඕනේ පාටකින් ඔයාලා ඇඳගත්ත හැකි කිසිම ප්‍රශ්න. ඉතින් කොයි වෙලේත් ඕනේ eraser කියන එක high off කරන්න. ඒ වගේම මෙතන තියෙන scratch එකක් අඳින්න තමයි මේක ගොඩක් වෙලාවට use කරන්නේ. ඉතින් මම ටික වෙලාවක් අරගෙන එන්න මේ වගේ මූණක් happy face එකක් අඳින්න. emoji ඉතින් මේකෙදි මෙන්න මෙතන paint layer 1 කියලා family පාට වෙලා තියෙන තැන ඉතින් එතන right click කරන්න. ඉතින් එතන right click කරාම create duplicate frame. ඉතින් මේක පළවෙනියටම අඳින්න තමයි ඒක එහෙම අපි පාවිච්චි කරන සමහරවිට ස්ටක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ
කහ පාටට එනවා. ඉතින් මේක පාට වෙනස් කරගත්තා කැමතිනම් ඊට පස්සේ create create black frame කියන එක. ඉතින් එතකොට ඔයාලට එකපාරටම චිත්‍රය තියලා ඇයි ඉතින් එතකොට මෙතන තියෙන onion skin off කියලා. ඉතින් ඒක on කරගත්තාම ඔයාලට මෙතන updating කියලා එයි. එතකොට ඔයාලට නිල් පාටින් පේ. ඉතින් සමහර විට නිල් පාට වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මේ onion skin කියන එක තමයි ඔයාලට මේකදී use කරන්න. මේ වගේම ඔයාගේ මේ layout එක වෙනස් කරගන්න පුළුවන් කැමති විදියට. මොකද මම කැමති layout එක මේ විදියට තියනකට ඉතින් ඔයාලා මේක උඩින්ම ඇඳලා වගේ second frame එක ඇඳගත්තයි ඔයාලා මේ නිල් පාටින් පෙන්නන frame එක උඩින්. ඉතින් නිල් පාටින් frame එක තමයි previous frame එක. ඒ වගේම කොළ පාටින් ඔයාලට මෙතන කෙරවලට next frame previous frame කියන එක onion skin එකේ පෙන්නලා තියෙනවා. ඉතින් ඒකේ opacity එක අඩු වෙලි කරගත්තයි. මේ මොඩ ගොඩක් frames ගොඩක් හදාගෙන ඇවිල්ලා ඔයාලට ලොකු ඇනිමේෂන් එකක් කරා. ඉතින් මම තවත් ඇනිමේෂන් පස්සේ මේවා එඩිට් කරන්නේ කොහොමද ඒවා හැමදේම පස්සේ ටියුටෝරියල් වල කියලා දෙන්නම්. තව ගොඩක් ටියුටෝරියල් කියලා දෙන්න තියෙනවා. මේ ගොඩක් ඒවා කියලා දෙන්න තියෙනවා. ඉතින් මේකෙදී රෙන්ඩර් ඇනිමේෂන් කියලා ගොඩක් වෙලා යයි. ගොඩක් වෙලා ස්ටක් වෙද්දී ඉතින් ඔයාලට තවත් paint layer එකක් add කරගෙන ඒක උඩින් ඇඳ මේ විදියට නිකන් වාගේ scratch එක උඩින් අඳින විදියට මම කලින් ඇඳගෙන තිබ්බ එකක් ඕපන් කරගන්න. මොකද මේ ගොඩක් වෙලා යන වෙලාවක් අතරම කිව්වත් මටත් මේක හදන්න බෑ. ඉතින් යා මේකේ ඇනිමේෂන් කියන එකේ මෙතන ක්ලික් කරාම ඔට පළවෙනියට ගියයි. මෙතන ක්ලික් කරාම ඔට ඊගා ෆ්‍රේම් එකට ගියයි. ඒ වගේම එන්ඩ් එක. මේකේ එන්ඩ් එක වෙනස් කරන්න පුළුවන්. එයාගේ එක්ස්පෝර්ට් කරනකොට තමයි එන්ඩ් එක වෙනස් කරන්න ඕන වෙන්නේ. ඉතින් මම මේක රන් කරාම මේ විදියට ගොඩක් ලෝඩ් වෙන එකක් යයි. ඉතින් ඒක ඉතල ගණන් ගන්න එපා. මේ විදියට වගේ ස්ක්‍රැච් එක උඩින් වගේ ලයින්ස් ටික ඇඳලා ඔයගොල්ලෝ ඒව රිනේම් කරන්න. ඉතින් මේකේදී ඔයාලට කලර් එක වෙනම ඒක දැක් නැහැ. ඉතින් මම මේක ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. ඉතින් අපි මේක එක්ස්පෝර්ට් කරන්න නැත්නම් අපි කිව්වොත් අපේ වීඩියෝ එකක් විදියට ගන්න මේක ස්ක්‍රීන් රෙකෝඩ් කරන එක තමයි මම ගොඩක් වෙලාවටම අනුමත කරන්නේ. මොකද මේකෙදි ගොඩක් වෙලා යනවා එක්ස්පෝර්ට් වෙන්න. ඒක තමයි ප්‍රොබ්ලම් ප්‍රශ්නේ. ඉතින් මේකට වඩා එක්ස්පෝර්ට් කරන්න ඕන නම් ඉතින් අපි කියමු
පිච් එකක් විදිහට එක්ස්පෝර්ට් කරන්න ඕනේ. ඉතින් මේ ෆ්‍රේම් එක මම පිච් එකක් විදිහට එක්ස්පෝර්ට් කරන්න. ෆයිල් කියන එකේ save as දුන්නා ඒකේ. save as png photoshop image all supported formats create documents වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේකේදී png ෆයිල් එක තමයි මම ගොඩක් වෙලාවට යූස් කරන්නේ. ඒ ක්‍රීඩා කියන software එක ගොඩක් වෙලාවට අනුමත කරන්නේ jpg files තමයි. ඉතින් මම මේක emoji මට හරියට ස්පෙලිං මතක නැහැ. මොකක් හරියද දානවා. ඉතින් මේකෙදි save දෙන්න. ඉතින් save දුන්නාම මේ විදිහට එනවා. ඉතින් මේක අච්චර ගණන් ගන්න එපා. ඊට පස්සේ කෙලින්ම හොට තියෙන්නේ මෙතන මොකද වර්නින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ගොඩක් අවුලක් එන්නේ නැහැ කිසිම මේ වගේ ඩැමේජ් වෙන එකක් කිසිම මොකුත් එහෙම මොකුත් එන්නේ නැහැ. මේ කෙලින්ම ඕකේ දෙන්න. ඊට පස්සේ ඒක සේව් වෙලා තියෙනවා. මම ඕගොල්ලන්ට ඕපන් කරලා පෙන්නන්න ඒක. ඉතින් මේක තමයි මම ඕපන් කරලා සේව් කරපු ෆයිල් එක. එක්ස්පෝර්ට් කරන්න ඕන ෆයිල් එකෙන් එක්ස්පෝර්ට් දුන්න හැකි. රෙන්ඩර් ඇනිමේෂන් දුන්නා. ඉතින් රෙන්ඩර් ඇනිමේෂන් එකේදී මෙතන වල png එක ඕන වෙනස් කරගත්ත හැකි පිච් එකක් එක්ස්පෝර්ට් කරනවා නේ ඉමේජ් එක්ස්පෝර්ට්. ඉතින් එහෙම නැතුව වගේ වීඩියෝ එකක් රෙන්ඩර් කරනකොට එතකොට මෙතන ඉල්ලනවා වෙනම විදිහේ ඒක නෝගේ වෙනම ඩවුන්ලෝඩ් කරන්න වෙනම එකක්. ඉතින් මේකත් වාකෝ යද්දාලා මම කරම ක්‍රීඩා can't find ffmpeg mpeg කියලා එකක් එන. ඉතින් මේක www.fmpeg.org කියන එක ගිහින් ඔය ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මම ගොඩක් වෙලාවට අනුමත කරන්නේ ස්ක්‍රීන් රෙකෝඩ්. ඉතින් ඔයාට ඕනෑම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් යූස් කරලා ඒක රෙකෝඩ් කරන එක මම යූස් කරන්නේ නැත්නම් බ්ලූබෙරි ෆ්ලෑෂ්බැක් එක්ස්ප්‍රස් රෙකෝඩර්. ඉතින් නැත්නම් ඔයාට ඕන ෂෙෆ් නැත්නම් ඔයාට Xbox game buy එක පාවිච්චි කරලා හැකි මේක. රෙකෝඩ් කරා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අලුත් හම්බෙමු අලුත්ම වීඩියෝ එකක. ඉතින් අපේ channel එක තාම subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම like කරන්න, අපේ videos comment කරන්න.